අවරෝහණ කියන්නේ අඩු වෙන එකක්. ඒ කියන්නේ අපි මෙහෙම තියෙන එකකදී බිම් බලන එක. නැත්තම් බෙල්ල පාත් කරලා බලන්න ඕන එකක්. අවරෝහණ කියන්නේ එහෙම මතක තියාගන්න. අවරෝහණ කියන්නේ බෙල්ල පාත් වෙන එකක්. නේද? දැන් මේ අපි බිල්ඩින් එකක් පොඩි ඉඳලා පාර යන එකක් දිහා බලද්දී ඉදිරි කියන්න බුණා අංක 3 තමයි එන්නේ යටින් ඉර කනින්ද කියලා කියනවා. ඔන්න යටින් ඉර ඇඳා. හරිනේ? යටින් ඉඳලා තියෙන ඉර. හරිද? උඩ හරියන්නේ නැහැ නේ පොඩ්ඩක් පරිසංස්කරණය කරගන්න. ලක්ෂ එකක් නම් වෘත්තය, ලක්ෂ දෙකක් නම් ලම්බ සමච්ඡේදකය, රේඛා එකක් නම් සමාන්තර රේඛා, රේඛා දෙකක් නම් කෝණ සමච්ඡේදකය. ඔන්න ඒකත් කියලා දුන්නා. හරි ඉවරයි. හරිද? මෙතන මේ හතර දෙනා ඉන්නේ හරියටම වෘත්තේ පරිධිය. නැත්නම් වෘත්තේ ඇඳපු ඉර උඩ. ඒකට මොකක්ද කියන්නේ? පරිධිය තමයි දෙන්නේ. වෘත්තේ පරිධියේ ඉන්නේ. හරි. හතර දෙනා මෙතන ඉන්නවනේ. ඒවට කියනවා වෘත්ත චතුරස්‍රය කියලා. සුබ දවසක් පුතාල හැමෝටම. ඉතින් අදත් පිළිගන්නවා හැමදෙනාම මැත්ස් ගුරා channel එකට. අද මේ වීඩියෝ එකෙන් කරන්න බලාපොරොත්තු වෙන්නේ අපේ 11 ශ්‍රේණියේ ළමයි වෙනුවෙන් පේපර් ඩිස්කෂන් එකක්. ඒ කියන්නේ පේපර් සාකච්ඡාවක්. ඒකෙදි මම තෝරගත්තා 2025 දකුණු පළාත පේපර් එක තමයි ඩිස්කස් කරන්න බලාපොරොත්තු වෙන්නේ. කියන්නේ මේක වැඩියෙන්ම කරලා දාන්න හිතුවේ අපේ 2025 26 O level ලියන ළමයිට. කියන්නේ 2025 O level ලියන ළමයිට. එයාලට මේ පාර දකුණු පළාතෙන් 11 ශ්‍රේණියේ 3 වෙනි වාරයට යවපු පේපර් එක තමයි මේ වීඩියෝ එකෙන් ඩිස්කස් කරගෙන යන්නේ. එතකොට මේකෙදි කරන්නේ මම පළවෙනි පාර්ට් එක විතරයි. ඒ කියන්නේ ඔයාලා පේපර් එක ගැන දන්නවද නේද? ඒකේ වීඩියෝ එකක් ඇති ඕනනම් බලන්න සම්පූර්ණ පේපර් එක හැදෙන හැටි, ප්‍රශ්න ටික මොනවද, ලකුණු දෙන හැටි ඔක්කොම කියලා ඇත්තේ. මේකෙන් මම කරන්නේ අපේ පළවෙනි පේපර් එකේ කියන්නේ අපේ ස්ට්‍රක්චර් පේපර් එකේ ඒකෙම උත්තර ලියන එකෙත් පළවෙනි එක කෙටි ප්‍රශ්න 25ක් තියෙන්නේ. සරලව කියනවා නේද? කෙටි ප්‍රශ්න 25 තමයි හදන්නේ. හරිනේ? ඔන්න මේ වීඩියෝ එකෙන් දානවා කෙටි ප්‍රශ්න 25 හදලා ඉතිරි ටික වෙන වෙනම වීඩියෝ විදිහට දාන්න. මොකද නැත්තම් ගොඩාක් දිග වෙනවා මේ එහෙම දාන්න ගියොත්. හරි? එහෙනම් කැලෙන් කැලේ දාන්න. හරි. අපි එහෙනම් යන් මේ තියෙන 2025 දකුණු පළාත අවසාන වාරේ 11 ශ්‍රේණියේ පේපර් එක. හරි නේද? හරිද? බලමු තව පාර. හරි. හරිනේ? රයිට්. ඔන්න පටන් ගමු. පළවෙනි පත්‍රයේ ඒ කොටස කියන එක කෙටි ප්‍රශ්න 25 තමයි පටන් ගන්න හදන්නේ. හරි. අංක 1 මෙහෙම කියනවා ගොඩනැගිල්ලක් පින්තාරු කිරීමට ඇස්තමේන්තු කරන ලද වැඩ ප්‍රමාණය මිනිස් දින 240කි. දින 4කදී ඉන් 6න් එකක් අවසන් කරගත හැකි විය. ඒ සඳහා යොදවන ලද මිනිසුන් ගණන කීයද? මිනිස් දින ගාන ලේසි. හැබැයි පොඩ්ඩක් අමතරවත් අහලා තියෙනව නේද? අමතර සීන් එකක් තියෙනවා ඒක. අංක 1යි හරිද? ගොඩනැගිල්ලක් පින්තාරු කිරීම සඳහා ඇස්තමේන්තු කරන ලද වැඩ ප්‍රමාණය මිනිස් දින 240යි. කියන්නේ වැඩේ සම්පූර්ණ මිනිස් දින 240යි. ඉන් දින 4කදී ඉන් 6න් එකක්. කියන්නේ දවස් 4ට මේකෙන් 6න් එකක්. මේකෙන් 6න් එකක් කියන්නේ කීයද කියලා බලාගන්න අපි ඔය භාගවලදී ඔක්කොම ගන්නව නේද? 240න් 6න් එකක්. ඒක හදාගමු ඉස්සෙල්ලා. 240න් 6න් එකක් කියන්නේ මෙතනින් 4යි කියන්නේ 40යි. මිනිස් දින 40ක සීන් එකක් තියෙන්නේ. ඒක කරනවා දින 4කදී. කියන්නේ දවස් නම් මෙතන දින 4යි. ඊට පස්සේ දින ගාන වැඩි කිරීම මිනිස්සු ගාන සමානයි මිනිස් දින. ඔන්න ඔක තමයි ඔගේ තීරිය. ඔයාලා දැනගන්න ඕනේ ඒක. දින ගාන වැඩි කිරීම මිනිස්සු ගාන මිනිස් දින. හරිද? දින 4කදී කරනවා වැඩින් 6න් එකක්. ඒ කියන්නේ මිනිස් දින 40ක වැඩක්. ඔතන දෙනවා 40 අපෙන් ගන්න මිනිස්සු ගාන. මෙන්න මෙතන දෙන උත්තරේ කීයද කියලා දැම්මම හරි. ඒක තමයි කීයද? යොදවන ලද මිනිසුන් ගාන නහන්නේ මිනිස්සු කී දෙනෙක් ඕනද? 10 දෙනෙක්. මෙතන 10 දැම්මොත් මේ 10 වරක් 4 40 වෙන්නේ. ඒ කියන්නේ මිනිස්සු මිනිසුන් 10යි. ඒ මිනිසුන් කියලා කියලා තියෙනවා. මිනිසුන් 10යි. හරි නේද? ඔන්න පළවෙනි එක මිනිස් දින සම්බන්ධ එකක් තියෙන. මිනිස්සු ගාන වැඩි කිරීම දින ගාන මිනිස් දින කියන එක හැදෙනවා. ඔකේ තව ඔන්න යන්ත්‍ර පැය වගේ වහන්න පුළුවන්. එතකොට යන්ත්‍ර ගාන වැඩි කිරීම පැය ගාන. යන්ත්‍ර පැය කියලා එනවා. හරි මැෂින් අවස් කියන අපි එහෙම එනවා. එහෙම හදන්න පුළුවන්. හරිද? මම ටිකක් තීර ටිකත් එක්කම පොඩ්ඩක් කියාගෙන යනවා. හරි? අහුවෙන ටික ඇතුලේ. අංක 2. x හි අගය හොයන්න කියලා අපිට තියෙනවා මෙහෙම එකක්. ඔයාලට මේක පේපර් එක හදලා මේ බලා ගන්න පුළුවන් නේද? මම ගණන් ටික කියලා දෙන්නම්. 1x එතනින් 50යි. කොහොම තියෙනවා ඉලක්කම් ටික. අපි දන්නවා නේද ත්‍රිකෝණයක පාදයක් දික් කිරීමෙන් සෑදෙන බාහිර කෝණය අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙක එකතුවට සමාන වෙයි. ඒ කියන්නේ මෙන්න මේක. මෙතන එක මේ දෙන්නගේ එකතුවට. ඒ කියන්නේ 3x මේක. ඔන්න ඔහොම එනවා. මෙතන 3x. දැන් මේ ත්‍රිකෝණය තුල 180 හරියන්නේ නේද? 3x ධන 50 ධන 70 සමානයි 180. මේ දිනේ 70 හරි 70. 7යි 5යි 12යි 120යි
3x සමානයි 180 අඩු කිරීම 120 ඒ කියන්නේ 60යි මේක 3x බෙදනවා 3ෙන් එතකොට x එනවා 20යි x වලට උත්තරේ 20යි හරිද ඕක තමයි උත්තරේ එන්නේ අතන 3x නේ හරි එතකොට මේක දැන් මේ තියෙන කෙටි පේපර් එකනේ ලකුණු දෙකයිනේ එක ප්‍රශ්නෙක දෙක දන්න ඕන ඔයාලා ලකුණු දෙකයි ඔයාලගේ උත්තරේ හරියට ලකුණු දෙක දෙනවා කෙලින්ම x සමානයි 20 දාලා තියෙනවනම් ලකුණු දෙක දෙනවා හරිද හැබැයි මේක වැරදිලා හදන විදිය මේ කොහේ හරි හදන ස්ටෙප් එකේ කියන මේක වගේ ලියලා තිබ්බොත් එතන ලකුණක් දෙන්න පුළුවන්. ඒ හින්දා අර ඒකයි කියන්නේ හදන විදියත් එක හදන්නේ කියලා. නැත්තම් උත්තරේට නම් ලකුණු දෙනවා. කිරි පේපර් එකේ ලකුණු දෙන උත්තරේ දිනවනම්. හරි. අංක 3. මේකේ තියෙනවා විසඳන්න කියලා එක. 1යට 4x ධන 1යට 5x සමානයි 3 බෙදීම 40. හරි මේ තින්නේ බීජීය භාග සම්බන්ධ විසඳන්න තියෙන සමීකරණයක් නේද බීජීය භාගෙන් තියෙන්නේ මේ. එතකොට බීජීය භාගවලදී අපි පොදු හරයකට ගේන්න ඕනේ මේක. හරිද? පොදු හරයකට ගේන්න කියන්නේ ඉරෙන් යට පොදු වෙන්න ඕන. මේ පැත්ත වැඩි කරනවා 5න්. මේ පැත්ත වැඩි කරනවා මම 4ෙන්. රයිට්? එතකොට එනවා මෙතන 5යි 4යි ඉරෙන් යට කියන්නේ පොදු හරය එනවා 20 කියලා. 20යි x. මේ පැත්ත තියෙනවා සමානයි 3 බෙදීම 40. හරි. ඊට පස්සේ මොකද කරන්නේ? ඊළඟට අපිට පුළුවන් මේකට හරස් ගුණයක් දාන්න මේ දෙන්න එකතු කරමු. මේ ස්ටෙප් එක ලියමු. ඉඳ තමයි මදි ඉන්නේ 9යි 20යි x සමානයි 3 බෙදීම 40. ඊළඟට මෙන්න මේකට මම හරස් ගුණයක් දානවා 20 3 60යි x සමානයි මේක උඩට අයින් කරමුනේ. හරි 20 3 60යි x සමානයි 40 වැඩි කිරීම 9. හරිද? බෙදනවා 60න් x වලට මට උත්තරේ එනවා 0.0ක් හපන්න පුළුවන්. 9 4 36 36 බෙදීම 6 කියන්නේ 6යි. x වලට එන උත්තරේ 6යි කියලා. හරි නේද? ටිකක් දිගට ටිකක් යනවා ඒක නේද? අවුල් නැනකට හදාගන්න පුළුවන් අර අමාරු සීන් එකක් නෑ ඒක. හරිනේ? ගණන් කීය 3ක් ඉවරයි. මේක අයින් කරමු. ඉලක්කම් එහෙම හරි ලස්සනින්ද පොඩ්ඩක් ඉඳ කඩේම යනවා වැඩි නේද? අංක 4 වරින් ලස්සන ලිය අංක 4. වරිපණම් බදු ගෙවීමේදී වාර්ෂික බදු මුදල එකවර වර්ෂයේ මුලදී ගෙවීමේදී 110ක වට්ටමක් ලැබේ. එකපාර බදු ගෙවන 110ක වට්ටමක් තියෙනවලු. එසේ බදු ගෙවූ නිවසේ හිමියෙකුට ලැබුණු වට්ටම් මුදල රුපියල් 480යි. ඒ කියන්නේ යාට වට්ටම විදියට රුපියල් 480ක් හම්බෙලා තිනවා. හරිද? කාර්තු වශයෙන් ගෙවීමේදී එම නිවස සඳහා කාර්තුවකට ගෙවිය යුතු බදු මුදල කීයද? හරි මේ 100 කියන්නේ 110ක් කියන්නේ 480යි. ඒක තමයි ඔබ දෙන්නේ. මොකක් හරි ගානකින් 110ක් හැදුවොත් එන උත්තරේ තමයි ඔය 480 කියලා කියන්නේ. පැහැදිලිද? හරි නේද? මේ මට්ටමක්නේ. මට්ටම තමයි 480. එතකොට අපි බලන්න ඕනේ මොකක් හරි ගාන කියන්නේ මොකද්ද? මරිපණම් බදු ගෙවීමේදී බදු මුදල එකවර. කියන්නේ බදු මුදලෙන් 110ක් තමයි ඔය. එහෙනම් බදු මුදල කියන්නේ 100ක් නේද? 100ක් පාගන්න පුළුවන් මට. මේක 10න් වැඩි කරන්න. කියන්නේ 110ක් කියන්නේ මෙච්චර නම් 100ක් වань මේක මම 10න් වැඩි කරනවා. ඒ කියන්නේ 4800යි මේ දින බදු මුදල. ඔය දින අවුරුද්ද. දැන් ඕනනම් මේක අනිත් පැත්තට බලන්න හරිය නේද? 4800 වැඩි කිරීම 110යි කියන්නේ 480යි. කියන්නේ වට්ටම් මුදල 480යි. හරි? කාර්තු වශයෙන් ගෙවීමේදී එම නිවස සඳහා කාර්තුවකට ගෙවිය යුතු බදු මුදල. අවුරුද්දට කාර්තු කීයද? 4යි. එහෙනම් මේක 4ෙන් බෙදනවා. එතකොට උත්තරේ එනවා අපට 1000 4ෙන් බෙදන්නේ අපට 1200. හරිනේ? ඔය තියෙන කාර්තුවකට මේක තමයි උත්තරේ. හරි නේද? ඒක පොඩක් දිග වැඩි නේ. 5 රූපය දැක්කන PQR ත්‍රිකෝණයේ PQ හා PR පාදවල මධ්‍ය ලක්ෂ යා කරන ST රේඛාවේ දිග සෙන්ටිමීටර් 8යි. පොඩ්ඩක් ගන්නගමු. මොන දිනවා? මෙතන එකක් තියෙනවා මේක S, මේක T, PQR. right. PQ හා PR පාදවල මධ්‍ය ලක්ෂ. PQ සහ PR පාදවල මධ්‍ය ලක්ෂ යා කරන රේඛාව තමයි ST කියන්නේ. ඒකේ දිග 8යි කියලා තියෙනවා. හරි. PST ත්‍රිකෝණයේ පරිමිතිය 24යි. PST කියන්නේ මේක. දැන් මේක මෙතන හරිමද කියන්නේ මෙයා මෙයාට සමානයි. මෙයා මෙයාට සමානයි. ඔහොම සීන් එකක් තියෙනවනේ. හරිද?
ඊළඟට ඒක චුට්ටක් හිතන්න ඕන. හරිද? ඔන්න බලන්න දැන් ඊළඟට මෙයාගේ මෙන්න මේ ත්‍රිකෝණේ පරිමිතිය කියනවා. පරිමිතිය කියන්නේ මොකද? වටේ දිගවල එකතුව. පරිමිතිය කියනවා 24යි කියලා. හරිනේ? එතකොට ඊට පස්සේ අපෙන් අහනවා STRQ චතුරස්‍රයේ පරිමිතිය. STRQ පරිමිතිය මෙන්න මේක 8යි නම් මේක 16ක් වෙනවා. ඒකට හේතුව මොකද්ද? මධ්‍ය ලක්ෂණ ප්‍රමේය. ඒක කියනවා මෙන්න මෙහෙම කතාවක්. ත්‍රිකෝණයක පාද දෙකක මැද යා කරන රේඛාව ඉතිරි පාදයට සමාන්තර සහ එම පාදයෙන් හරියටක් වේ. කොහොම නැත්නම් එම පාදයෙන් දෙගුණයක් වේ. හරි නේද? කියන්නේ ත්‍රිකෝණයක පාද දෙකක මැද යා කරන රේඛාව ඉතිරි පාදයට සමාන්තර සහ එම පාදයෙන් හරියටක් වේ. කියන්නේ එහෙනම් මේක වගේ දෙගුණයක් වෙනවා මෙතන 16යි. ඒක හරි. ඊගාවට දැන් අහන්නේ අපෙන් මෙන්න මෙයාගේ පරිමිතිය. මේකේ පරිමිතිය කීයද කියලා අහන්නේ. එතකොට ඔයාලා බලන්න දැන් මේ ත්‍රිකෝණේ පරිමිතිය 24යි. හරිද? පරිමිතිය කියන්නේ මේ පාද තුන එකතු කරාමනේ. එකතු කරාම 24යි. හරිද? මේ පැත්ත 8යි. එහෙනම් 24න් මම 8ක් අඩු කරනවා. එතකොට මට කීයද එන්නේ? 16. 16 කියන්නේ මොකද්ද? මෙන්න මේකේ එකතුව. මේ දෙන්නගේ එකතුව. හරිනේ? මේ දෙන්නගේ එකතුවයි මේකයි 24 හැදෙන්නේ. එහෙනම් අපිට ඒකෙන් කියන්න පුළුවන් ආයි මේකේ එකතුව 16යි. මොකද දිග සමානයිනේ. මුන් දෙන්න එකතු කරොත් 16 නම් මුන් දෙන්න එකතු කරොත් 16. හරිද? එහෙනම් මේකේ පරිමිතිය හොයද හැමට 16 ධන 16 8. මේ දෙන්නම 16යි මේක 16යි මේක 8යි. හරි? 16 32යි 40. ඔන්න අවසාන උත්තරේ එනවා 40. ඔක තමයි අවසාන උත්තරේ. හරි. පහක් ඉවරයිනේ. ආයෙත් හදමු ගමු 6. 2යි AB මේ ඉතිරි නැති විදිහේ කුඩාම බීජය බද මේ මොකක්ද අහන්නේ? ඉතිරි නැති විදිහේ කුඩාම බීජය අගේ කියන්නේ. කුඩා පොදු ගුණාකාරණය අහන්නේ. කුඩාම බීජීය පදය. 2යි A වර්ග 6යි AB. මේක අපි කරන්නේ මේකේ ඉලක්කම් ටික ලියනවා මේ දර්ශක විදියට. හරිද? 2 වැඩි කිරීම A වර්ග. ඒක වෙන ලියන්න දෙයක් නැහැ නේ. 6 ලියනවා මම. 2 වැඩි කිරීම 3 වැඩි කිරීම A වැඩි කිරීම B. ඒ කියන්නේ දර්ශක විදියට ලියනවා. මේ දර්ශක විදියට ලියනවා බලයන් එක්ක ගුණ කරලා දර්ශක අර අපි මේක බෙදාගෙන යන නේද මේ ප්‍රථම සංඛ්‍යා පාවිච්චි කරලා බෙදන් යන අන්නේ විදිහට ලියනවා ඊළඟට බලන්න මේකේ ಜಾති කීයක් තියෙනවද 2 තියෙනවා 3 තියෙනවා A තියෙනවා B තියෙනවා ಜಾති කීයද එතකොට 4 2 3 AB ඒ හැම ಜಾතියෙම වැඩිම බලය තියෙන එකව ගන්නවා දැන් මේ වැඩිම බලය දැන් දෙක මෙතනක් තියෙනවනේ ඒ හින්දා ඕනේ නැහැ දෙන්නම සමාන කියලා තාරින්නේ නැහැ හැම එකකින්ම එකක් ගන්න ඕන අනිවාර්යෙන් එකක් ගන්න ඕන ಜಾති 4යි නම් 4 දිනකව ගන්න ඕන හරිද දෙකෙන් ඉතින් උන් දෙන්නම සමාන වෙන දෙකෙන් දෙක ගත්තා තුනේ ඉන්නේ ඌ විතරෙන් ඌ ගත්තා ඊළඟට A වල මෙතන මේ වර්ගයක් තියෙනවා මෙතන A තියෙනවා ගන්න කවුද වැඩිම බලය වැඩිම එක අවුනේ ගන්න ඒ වර්ගේ IB වර්ගය එතකොට එන උත්තරේ 6යි A වර්ග B කියලා ඔන්න ඔක උත්තරේ හරිද 6යි A වර්ග B ඊළඟට අංක 7 वर्गमूल x वर्गमूल x ही පළමු සන්නිකර්ෂණය 4.1 වන පරිදි 16ට සුදුසු ධන නිකිලමය සෝරි වන පරිදි x සඳහා සුදුසු ධන නිකිලමය x වලට ගන්න පුළුවන් ධන නිකිලමයගේ මොකක්ද අහනවා वर्गमूल x ही පළමු සන්නිකර්ෂණය 4.1 වෙන්න ඕන. අපි දැන් හිතමු මෙහෙම මේකට 16 ගත්තා කියලා. 16 වර්ගමූල නම් කීයද? 4යි. හැබැයි මේකේ වර්ගමූලය ගත්තාම ඇවිල්ලා තියෙන උත්තරේ කීයද? 4.1. එහෙනම් ඒකට ළඟ එකක් වෙන්න බෑ. හරිද? මේ දන්නේ කියලා මේ තුන අපිට හිතන්න පුළුවන් මේකට හරියන්නේ 17 කියලා. වෙන විදියක් නෑ ඒක හදන්න. 17 තමයි ගන්න වෙන්නේ. හරි නේද? x පළමු සන්නිකර්ෂණය 4.1 වන පරිදි x සඳහා සුදුසු ධන නිකිලමය නිකිලේ ධන නිකිලේ හොයන්න නැත්තම් මේක අනිත් පැත්තට හදන්න බැරිද අපි බලමු මෙහෙම එකක් 4.1 වැඩි කිරීම 4.1 කරක් එක එකයි ඉත පොඩ්ඩක් මදිනේ 4.1 කරක් එක එකයි කරක් 4 4 4 4 4 4 16 1යි 8යි
16.8 කියන්නේ ඉතින් 14 තමයි ගන්න. දන්න කිලි මේ 16 ගන්න බෑ. ඒක 4යි මෙන්න 14 තමයි ගන්න. වැඩි එක. හරි. උත්තරේ හරි. 17. හරි නේද? ඒ වගේ අංග විකල්ප ප්‍රශ්න තියෙන පොඩ්ඩක් එහෙම. ඊගාවට අංක 8. රූපේ දියරි තොරතුරු වලට අනුව x හා y හි අගයන් හොයන්න. මගේ තුනේ රූපාන්තරික නාලසන. මේක සමානයි. ඒ වගේම සමාන්තර ටිකකුත් තියෙනවා මේකේ නේද? 65යි මෙතන 65යි මේක x කියලා දාලා තිනවා. මෙතන y කියලා දාලා දින අපිට කියන්නේ x හා y හොයන්න කියලා. මොකද කරන්නේ? මේකේ මුලින්ම අපිට කියන්න පුළුවන් මෙන්න මේ ත්‍රිකෝණේ පාද දෙකක් සමාන නේද? ඉස්සරහින් කෝණ දෙක සමානයි. ඒකෙන් කෙලින්ම කියන්න පුළුවන් x සමාන 65යි කියලා. ඒක තමයි ඉවරයි. x සමාන 65. හරිද? ඉන්න සීන් එක කියන්න පුළුවන්. ඊළඟට ආයේ දැන් මේකේ මේ දෙන්න සමානයිනේ. මෙතන එනවා ගියා මෙතනට එන්න ඕන. හරිද? අපි දැන් එහෙම කරමු ඊළඟට. මෙන්න මෙයා මෙහෙම ගියොත් z අකුරන් වෙන්නේ එහෙනම් මෙතන 65යි. එතන 65 නම් මෙතන 65යි. මොකද මේ දෙන්නත් තමයි සමානයි. 130යි y කියන්නේ 180න් 130ක් ගියා. අඩු කරනවා 130ක් y කියන්නේ 50. මොන වෙන්නේ? ඒක අංක 9. 5.3 10 කිරිනි බලයේදී 1.87යි හිතාගන්න. 87.68 75.3. හරි. මේක ලඝු අංක නිය ලඝු අංක ආකාරයෙන් ලියන්න log 10 75.3 සමානයි 1.8යි 7යි 6යි 8. ඔන්න උත්තරේ එතනයි. අපි ඔක් කියවනේ මේ දැන් 11 ශ්‍රේණියේ පළවෙනි පාඩම දාලා තින්නේ. ඒකේ තියරි ටිකේදී මම කියලා තියෙනවා ලඝු ආකාරය දර්ශක ආකාරය ඕම එකක් අහනවා අය ඔය සටන්දර ටික කියලා තියෙනවා. හරිනේ? අංක 10. මේ තින්නේ විජය භාග නේද? මේක බෙදන්න තියෙන්නේ 2xy උඩ මෙරින් යට 3 බෙදීම වෙනකොට ගුණ කිරීම කරලා ඊළඟ එක්කෙනා උඩයට මාරු කරනවා. මේක 6x ඔලහට එනවා 8y. හරිනේ ඔන්න උඩයට මාරු කරා. හරි? 3 2යි 3 2යි. හරිද? y අකුරට y අකුර කපනවා. දෙකේව 1යි දෙකේව 4යි. නේද? ආයි දෙකේව 1යි දෙකේව 2යි. හරිනේ? x වර්ගයේ මෙදීම 2. එනු පුතේ ඉතිරිලා ඉතිරි ටික බලන්න ඕනේ දැන්. මෙතන x අකුරක් ඉතිරි වෙලා තියෙනවා. අතනත් x අකුරක් තියෙනවා. x වර්ග ගිරීම x කියන්නේ x වර්ගයේ. මෙතන දෙක ඉලක්කමක් තියෙනවා. අනිත් එක කැපිලා. මේක තමයි උත්තර. 10. 10 ඉවරයි. 11. මේකම කලින්ුනේ. 11. අන්තස් චතුර්ථක පරාසය 4 වන දත්ත සමූහයේ තෙවන චතුර්ථකයේ 10 වේ. මොකක්ද කියන්නේ? අන්තස් චතුර්ථක පරාසය 4. අන්තස් චතුර්ථක පරාසය කියන්නේ මොකද්ද? Q3 ඍණ Q1. ඒක තමයි 4 කියන්නේ. අන්තස් චතුර්ථක පරාසය 4 වන දත්ත සමූහයක තෙවන චතුර්ථකයේ 10. තෙවන චතුර්ථකයේ 10. තුන්වෙනි 10. පොලින් අහන පළවෙනි චතුර්ථකය. එහෙනම් මේකෙන් කීයක් අඩු කරොත් 4 එන්නේ? මෙතනට 6 නේද? ඔන්න පළවෙනි උත්තරේ 6. ඒක ලේසි. 6. හැබැයි අර දැනගන්න ඕනේ Q3 ඍණ Q1 තමයි අන්තස් චතුර්ථක පරාසය කියන්නේ. ඔය කතාව පොඩ්ඩක් දැනගන්න ඕනේ. හරි? ඊළඟට පළමු චතුර්ථකය වන්නේ පස්වන දත්තය නම් එහි ඇති දත්ත සංඛ්‍යාව. Q1 හොයන්නේ කොහොමද අපි? Q1 කියන්නේ 4 වෙනි එක වැඩි කිරීම මෙතන එනවා දත්ත ගන්න. හරිද? එතකොට මෙතනින් එන්නේ ඇත්තටම චතුර්ථකය නෙවෙයි ආ ඉන්න තැන. ලොකේෂන් එකේ එන්නේ. කියන්නේ කීවෙනි තැනද කියලා එන්නේ. පළමු චතුර්ථකය වන්නේ පස්වෙනි දත්තය නම්. ඒ කියන්නේ Q1 වෙන්නේ නැත්නම් Q1 ඉන්නේ පස්වෙනි තැනලු. Q1 ඉන්නේ පස්වෙනි තැන. කියන්නේ මේකේ උත්තරේ එනවනේ 5 කියලා. පස්වෙනි තැන කියලා එන්න ඕනේ. එහෙනම් මේක 4ෙන් බෙදුවොත් තමයි 5 කියලා එන්නේ. මෙතන දෙන්නේ 20 නේද? මේකෙන් දත්ත ඔක්කොම 20යි. 24ෙන් බෙදුවොත් 5යි. හැබැයි ඕකේ මෙහෙම කතාවක් තියෙනව නේද? දත්ත සංඛ්‍යාව 30ට අඩු නම් අපි මොකද කරන්නේ? අතින් එකක් එකතු කරනවා. එහෙනම් ඇත්තටම මේකේ දත්ත ගාන කීයද?
19යි. ඇත්තටම දත්ත 19 දී අපි අතින් එකතු කරලා 20 කියලා දාලා හතරෙන් එක වැඩි කිරීම 20 කියලා આવොත් පස්වෙනි තැන තමයි එන්නේ. ඔන්න කතාව ඔච්චරයි. ඒකේ 30 වුණත් එකතු කරන්නේ නැහැ. 30ට වැඩි නම් කොහොමද එකක් එකතු කරන්නේ නැහැ. 30ට අඩු සෑම අවස්ථාවකදී මෙතනට දාද්දි දැන් 19 වෙනකොට 20 දාන්න. අපි දුන් දත්ත තියෙන්නේ 11යි කියලා. එහෙනම් අපි දාන්නේ 12. එහෙම කතාවක් තියෙනවා ඒක ඇතුලේ. හරි? अंक 12 නේද? अंक 12. right 12. ප්‍රිස්මයේ ABCD මුහුණක මිනුම් සහිතව ඇඳ දක්වන්නේ ABCD. ABCD එක ඉන්නව ත්‍රිකෝණාශ්‍රයක් නේ. හරිද? ඔය විදිහ ලස්සන ත්‍රිකෝණාශ්‍රයක් ඉන්නවනේ. මේ පැත්ත 20යි. ඒක දිනවනේ. ඉතිරි එකට ඒ කියන්නේ ඉතිරි එක කියන්නේ මෙන්න මේ ත්‍රිකෝණෙ මෙතන නේද? මේ පැත්ත 4යි මේ පැත්ත 3යි. මේකට මොකක්ද දාන්න පුළුවන්? පයිතගොරස් දාන්න පුළුවන් නේද? ඒක දන්නව නේද? x වර්ගය 4 වර්ගය දාන 3 වර්ගය 4 වර්ගය 16යි 3 වර්ගය 9යි එකතු කරොත් 25යි 25 වර්ගමූලෙ 5යි යන මේ පැත්ත 5යි. ඔන්න අංගල් හැදුවේ හරි කේස් එකක් නැහැ. ඒකේ පයිතගොරස් දැන් ඔයාලා දන්නවා නම් මෙතන 5යි කියලා මේක හදලා පෙන්නන්න ඕනේ නැහැ. මේක දාලා දාන්න. කිසි ප්‍රශ්නයක් අවුලක් නැහැ. හරිනේ? මේ කේස් එකක් නැහැ. 12 ගාවට 13 හරි ඒකේ මොකද්ද බලන්න AB යනු සමතල විමක පිහිරි සිරස් කුළුණක්ද C හා D යනු එම මේ පිහිරි ලක්ෂ දෙකක්ද වේ E යනු AB හි සවි කර ඇති විදුලි පහනකි අන්න ඔන්න ඔහොම එකක් කියනවා CD කියලා එකක් තියෙනවා EB එතන B මේක E හරි කොහොමද දැන් කිව්ව විස්තරේ ගාවට B සිට C හි අවරෝහණ කෝණය අවරෝහණ කෝණයක් කියන්නේ උඩ ඉඳන් පල්ලෙහා බලන එක අවරෝහණ කියන්නේ අඩුයි කියන්නේ හරිද අවරෝහණ කියන්නේ අපේ ඇස් මට්ටම දිනන අයි ලෙවල් එක ඕක වරද්දනවා ළමයි හරිද මම ටොක්ටක් කියලා දෙන්න මේක බලන කන්දට තේරෙන්නේ මේකෙන් කියු B සිට C හි B සිට C කියන්නේ ඔයා ඉන්නේ B මේක තේරුම් ගන්න ඔයා ඉන්නේ B ඔයා බලන්න හදන්නේ C B සිට C ඔයා දැන් B වල ඉඳලා C බලන්න හදන්නේ එතකොට ඔයා මෙතන ඉඳන් බලද්දි මේ තියෙන වාගේ අයි ලෙවල් එක ඒ කියන්නේ S මට්ටම හරිද කෝණය මොන කෝණයක්ද අවරෝහණ කියන්නේ අඩු වෙන එකක් ඒ කියන්නේ අපි මෙහෙම තියෙන එකකදී බිම් බලන එක නැත්තම් බෙල්ල පාත් කරලා බලන්න ඕන එකක් අවරෝහණ කියන්නේ එහෙම මතක තියාගන්න අවරෝහණ කියන්නේ බෙල්ල පාත් වෙන එකක් නේද දැන් මේ අපි බිල්ඩින් එකක් පොඩි ඉඳලා පාර යන එකක් දිහා බලද්දි කොහොමද බලන්නේ මෙහෙම ඉඳන් බලද හැයිද බෑනේ එහෙනම් බෙල්ල උස්සලා බලනවා නැහැ නේද එහෙනම් මොකද කරන්නේ බෙල්ල පාත් වෙනවා නේද අපි අයි ලෙවල් එකට පල්ලෙහා එකක් බලන්නේ අපි හරි එතකොට අවරෝහණ කියන්නේ අඩුයි කියන්නේ බෙල්ල පාත් වෙනවා බෙල්ල පාත් වෙන කෝණය තමයි මේ කියන්නේ අංශක 55යි කියලා ඊළඟට ළමයි ඔහොම අඳිනවා ඇඳලා මාක් කරන්නේ මේක ඒක නෙමෙයි මෙන්න මේක තමයි කෝණය ඒ කියන්නේ ඔයාගේ S මට්ටමේ ඉඳලා කොච්චර පාත් වුණාද මේ තියෙන S මට්ටම මෙතනින් මෙහෙට පාත් වුණා 55 ඕක තමයි අවරෝහණ කෝණය මේ පැත්ත නෙමෙයි මේ පැත්ත දාන ළමයි ගොඩාක් අය මේ පැත්ත දාන්න වැරදි ඉතින් හරි ඕක ආයි ඕන වෙන කොතනද ත්‍රිකෝණමිතිය ගන්නට හරි ඊට පස්සේ D සිට E හි ආරෝහණ D වල ඉඳලා E බලනවා මෙතන ඉඳලා E බලනවා ඒ කියන්නේ මේ එතකොට අයි ලයින් එක මේක මේ සුදු ඉරම තමයි අයි මෙහෙම ඉන්නේ එයා බලන්නේ කොහෙද නැහැ උඩ බලන්නේ එහෙනම් ආරෝහණ කෝණය උඩ බලන්නේ උඩ බලද්දි මේ ඉන්නේ බෙල්ල උස්සන ටික මේ ටික තමයි උස්සන්නේ එතන කීයද 22යි 22 ඔක තමයි රූපේ ඔය ටික දාන්න කියලා කියන්නේ හරි නේද ඔය ඔන්ලයින් එක ගත්තත් දැන් ඔය වගේම ගණන් ටිකක් තමයි එන්නේ හරිද ඉතින් ඔය කතාව කොහොම අල්ලගන්න මේ හදලා මේක කියන ගමන් හරි ඊළඟට අංක 14 ඒකේ රූපේ දිහේ තොරතුරු වන sin θ 0.35 නම් PQ වල දිග මේක 20යි EQR සහ මෙතන θ අපි මේකට sin θ ලියමු බලන්න sin නම් මොකක්ද එන්නේ සම්මුඛ පාද වේදීම කර්ණය sin නම් සකස්නේ සම්මුඛ පාද වේදීම කර්ණය θ ට සම්මුඛ පාද කියන්නේ PQ කර්ණය කියන්නේ මේක ඒක කොහොමද වෙනස් වෙන්නේ ඒක 20යි එහෙම දාලා තමයි ලේසි හරි එතකොට sin θ වලට උත්තරයක් දීලා තියෙනවා ඒගොල්ලෝ ඒ කියන්නේ 0.35යි මේක සමානයි PQ බෙදීම 20 එතන ඉන්නේ 0.35 සමානයි PQ බෙදීම 20 හරස් ගුණ දෙක දැම්ම නම් PQ ගන්න පුළුවන්
කියන්නේ 0.3.5 වැඩි කිරීම 20. ඒ වගේක් කරන්න මෙහෙම. 0.3.5 නේ 20 වැඩි කරන්න තියෙන්නේ මම වැඩි කරනවා 10. එතකොට මේ ඩොට් එක මොකද වෙන්නේ මෙතන එනවා 3.5. ඒක වැඩි කරනවා ආයෙ දෙකෙන් 7යි. ඔන්න උත්තරේ. නැත්තම් මේවා අදා දිනියොත් වෙලා යනවා. හරි නේද? ගාමට බලමු 14. පන්ති ඉතින් පොඩ්ඩක් අඳින්න වෙන්නේ. අඳින්න තමයි වෙලා යන්නේ. නෙවෙයි කීයද 15. ABCD වෘත්ත චතුරස්‍රය. වෘත්ත චතුරස්‍රයේ ඉන්න එකක් කියන්නේ මෙහෙම එකක් තියෙනවා. ඔහොම තියෙනවා. එතන එකක් තියෙනවා. මෙහෙම එකක් තියෙනවා. මේක හරියට මෙතන තියෙනකොට ඒක මගේ රෝද විකෘති වෙලා තියෙනවා. හරි චූටි ළමයි නෙවෙයි නේද? ABCD වෘත්ත චතුරස්‍රයේ CD පාදයේ ඊතෙක් දික් කර ඇත. CD පාදයේ වෙනකන් දික් කරලු ABCD කියන වෘත්ත චතුරස්‍රය. වෘත්ත චතුරස්‍රයක් කියන එකේ අදහස මොකද්ද? චතුරස්‍රයේ මුළු හතරම වෘත්තයේ පරිධිය මත තියෙනවා. ඒ කියන්නේ මේ චතුරස්‍රයේ මුළු හතරක් තියෙනවනේ. නේද? මෙන්න මෙතන. හරිද? මෙතන මේ හතර දෙනා ඉන්නේ හරියටම වෘත්තයේ පරිධිය. නැත්නම් වෘත්තයේ අඳපු ඉර උඩ. ඒකට මොකක්ද කියන්නේ? පරිධිය තමයි දෙන්නේ. වෘත්තයේ පරිධිය ඉන්නේ. හරි? හතර දෙනා මෙතන ඉන්නවනේ. ඒකට කියනවා වෘත්ත චතුරස්‍රය කියලා. ADE 50යි කියලා කියනවා. ADE කියන්නේ මේක. මෙන්න මෙතන 50යි කියලා කියනවා. හරි? AB සමානයි BC. AB BC සමානයි. එහෙමත් කියනවා. BAC විශාලත්වය හොයන්න. BAC කියන්නේ මෙන්න මෙතන. මේක කියන කියලා අහන්න. හරිද? වෘත්ත චතුරස්‍රයක ප්‍රමේයක් තියා මෙන්න මෙහෙම එකක්. මේ වෘත්ත චතුරස්‍රයක බාහිර කෝණය සමානයි. මෙතනට නෙමෙයි මෙන්න මෙතනට. කියන්නේ යාගේ එහා පැත්තකට සම්මුඛ වෙන මෙතනට සමානයි. වෘත්ත චතුරස්‍රයක බාහිර කෝණය අභ්‍යන්තර ප්‍රතිවිරුද්ධ කෝණයට සමානයි. මෙතන 50 එක මේක නෙවෙයි එතන ඉස්සරහා තියෙන එකට සමානයි. හරි? ඊගාවට දැන් ආයේ මේකනේ හොයන්න තියෙන්නේ නේද? ඒතකොට මේ ත්‍රිකෝණේ මූල පාද දෙක සමානයි කියන්නේ මේකයි මේකයි සමානයි. මේක x නම් මේකත් x වෙනවා. ත්‍රිකෝණයක පාද දෙක සමානයි ඉස්සරහා තියෙන කෝණ දෙක සමානයි. එහෙනම් මේ දෙන්න දැන් අතන 50යිනේ. හරිද? x එකතු කරොත් 2x දන 50 සමානයි කීයද? ත්‍රිකෝණය තුල 180යි. එහෙනම් 2x කියන්නේ 130යි. 180න් 50ක් අඩු කරනවා. ආයෙ බෙදනවා දෙකට. එතකොට x වල එනවා 65යි. හරි? අංක 16. ඒකෙදි කියනවා 2x වර්ග ඍණ x ඍණ 6යි. කොහොම එකක් තියෙනවා. මෙයාගේ x ඍණ දෙක සාධකයක් ලෝ අනිත් එක අහනවා. හරි අපි දෙකම හදාගෙන යන්නේ අනිත් එක ගේන්න ඕනේ නේද? මේ වගේ ගානකදී ඔයාලා බලන්න x වර්ගයේ ඉස්සරහා තියෙන්නේ වෙන ඉලක්කමක්ද එකද කියලා. x වර්ගයේ ඉස්සරහා එක තියෙනවා නම් මේක normally හදන්න යන්න පුළුවන්. ඒ කියන්නේ කෙලින්ම ඍණ 6 අරගෙන අර අපි මේකෙදි කරන්නේ ඍණ 6 අරගෙන එයා හැදෙන හැටි ඔහොම බලන එකනේ. ඒක හරි. මෙතන x වර්ග ඉස්සරහා එක තියෙනවා නම් විතරයි. හරිද? දැන් x වර්ග ඉස්සරහා තියෙන්නේ කීයද? 2. එහෙනම් මේක එහෙම හදන්න බෑ. ඔයාලා කරන්න ඕනේ ඉස්සෙල්ලා මුන් දෙන්න ගුණ කරන්න ඕනේ. 6 වරක් 2 12යි. ඍණ 12යි. ඍණ 12 හැදෙන හැටි ඕනේ දැන් බලන්න. තේරුණාද? අර හදන විදිය වෙනසක් නැහැ. හැබැයි x වර්ගයේ සංගුණකය x වර්ගයේ සංගුණකය කීයද කියලා බලන්න ඕනේ. එක නම් තමයි 6 හැදෙන හැටි බලන්නේ. මෙතන දෙකකින් දෙන ගුණ කරලා තමයි හැදෙන හැටි බලන්නේ. 6 වරක් 2 12යි ඍණ අපිට ගන්න පුළුවන් 4 වරක් 3 නේද? 4 වරක් 3 12යි. 4ෙන් 3ක් අඩු කරොත් 1යි. මෙතන 1නේ මැද පදේ හදා ගන්නත් පුළුවන්. හරි. ඊළඟට මෙතන ඍණ හැදෙන්න ඕන. මෙයා ඍණ වෙනවා. මෙයා ධන වෙනවා. කොහොමද තමයි ලකුණු ටික එන්නේ. හරි. 2x වර්ග ඍණ 4x ධන 3x ඍණ 6. මේකෙන් 2x එක කෙලියට ගන්නවා. x ඍණ 2 ධන 3 x ඍණ 2. හරි. එකක් තමයි x ඍණ 2 ඒගොල්ලෝ කිව්වා. අනිත් එක මොකද්ද? 2x ධන 3. ඔන්න අනිත් එක. හරි. සාධක දෙකකින් ඉතින් ඒක හරින් දෙකම දාලා තිබ්බයි. ඉතින් වැඩියෙන් ලකුණු දෙන්නේ නැහැ වගේ දෙකම එව්ව ගියා නේද? අතහැරී ඕක බෙදලා හදන්න සිග්නයක් තියෙනවා. මේ ඕනේ අපි දන්න විදිහෙන් හදමු. මම නම් අනවශ්‍ය කතා ඕනේ නැහැ නේද? number 17. රූපයේ දැක්කෙන තොරතුරු අංග සම ත්‍රිකෝණ යුගලයේ තෝරා යටින් ඉලක්ක අඳින්න. හරි. අංග සම මොකක්ද කියලා අහනවා.
අන්තිමද මේක ටිකක් වෙලාවේ ගන්න කමන්නේ අන්තිමනේ ඔහොම එකක් තියෙනවා ආයෙ ඔහොම එකක් තියෙනවා 40යි 110යි 110යි 50යි 30යි 40යි මේක හරි අකුරු ටිකක් තෝරන්නේ මේක BC එතන D AE right ABE හා BCE ABE ඒක උතනද ඒ කියන්නේ මේකයි BCE කියන්නේ මේ දෙන්න අංග සමද එදෙන අංග සම වෙන්නේ නැහැ සරලව කියනද 110 44 නෙමෙයි සමානුපාත තියෙන්නේ මේකේ සමානුපාත තියෙන්නේ 110 50 අතර ඒක වෙනස් නේ ඒතකොට හරියන්නේ නැහැ හරිද මොකද අර හතරෙන් එකකට එන්නේ බෑ BCE CDE මේකයි කියලා කියලා ඒකෙත් ඒ කතාව තියෙනවනේ මේ 30 ඉස්සරහා තමයි මේකේ සමානුපාත තියෙන්නේ මේකේ සමානුපාත තියෙන්නේ වෙන තැනකනේ ඒක හරියන්නේ නැහැ ABE කියන්නේ මේක මෙන්න මේක සහ CDE කියන්නේ මෙන්න මේක මුන් දෙන්න ගැන මොකද කරන්නේ මේක දැන් මට කෝණේ හොයන්න පුළුවන් 110 40 150 එනම් මෙතන 30යි මේ මෙයා ඉන්නේ 30 ඉස්සරහා මෙයා ඉන්නේ 30 ඉස්සරහා එනං ඒක හරි ඒක හරි ඒ කියන්නේ අවසානයේ අපිට උත්තරේ ඉදිරි කියන්න පුළුවන් අංක 3 තමයි එන්නේ යටින් ඉර කනින්ද කියලා කියනවා ඔන්න යටින් ඉර ඇඳා හරිනේ යටින් ඉඳලා තියෙන ඉර අංක 3 අවස්ථාව මොකද්ද මේකෙදි කෝකෝපා තමයි ගන්න වෙන්නේ කෝකෝපා ඒ කෝකෝපා කියන අවස්ථාවේදී මේ පාදේ හරියට තියෙන්න ඕනේ කෝණ දෙකයි පාදේ ඕන විදිහකට ඕන ජංජාලයක් විදිහට තියලා හරියන්නේ නැහැ මේ පාදේ 30ට ඉස්සරහා නම් මේකේ 30ට ඉස්සරහා වෙන්න ඕනේ නැත්නම් හරියන්නේ නැහැ ඒ තියෙන පැටර්න් එක කියලා හිතන්නකෝ ඔයාලා ඒ විදිහට තියෙනවා හරි ඔකට කියන්නේ අනුරූප පාදයෙන් කියලා 18 සරල රේඛාවේ අනුක්‍රමණය මේක අහිං කරනවා හරි අමාරුයි ලොකුයි වගේ රුපි විශාලස කෝඩ් එකේ ඉඳ තියෙනවා 18 AB සරල රේඛාවේ අනුක්‍රමණය හොයන්න. AB සරල රේඛාවේ අනුක්‍රමණය එකක් බලමු පොඩ්ඩක් අන්න. මම ඔක්කොම දින්නේ මේකේ මෙතන දෙක. ආයෙ මෙතන දෙක. ඔය ගන්න තියෙන්නේ නේද? මෙතන මේගොල්ලෝ කඩේක් ඇඳලා තියෙනවා මෙතනින් 4 කියලා දාලා තියෙනවා මෙතනින් පල්ලෙහාට ඇවිල්ලා දාලා තියෙනවා 4 කියලා. හරිනේ ඔහොම සීන් යන්නේ ඉතින්. හරි. මෙයා තමයි AB ඉර හොඳ. AB. ඔය තියෙන්නේ AB ඉර. ඕකේ අනුක්‍රමණය හොයන්න පුළුවන් ඔයාලට කොහොමද? m සමානයි y බෙදීම x කියලා හොයන්න පුළුවන්. නැත්නම් තව විදිහක් තියෙනවා. m සමානයි y1 ඍණ y2 බෙදීම x1 ඍණ x2. මේකෙන් හදන්න පුළුවන් කණ්ඩාංක ගන්නවා නම් කණ්ඩාංක වෙනස තමයි මේ බෙදලා තින්නේ. හරිද? කණ්ඩාංක එහෙමත් හදන්න පුළුවන් ඕන නම් මේක නැත්නම් ඔක සරලව හදන්න පුළුවන් මේගොල්ලෝ මේ ත්‍රිකෝණයක් තියෙන මෙතන ඍජු කෝණී ත්‍රිකෝණයක් මෙන්න මෙයාව මේකේ මේ පැත්තේ දිග කීයද? මෙතන දැන් මෙතන බිඳුවනේ නේද? එතන ඉඳන් මේ මෙතනට කියන්නේ අපි මේ ටික ත්‍රිකෝණයක් කියලා ගන්නවා. හරි මේ කියන්නේ ත්‍රිකෝණයක් නේ. මේ ත්‍රිකෝණේ මේ ටික 4යි. මේ පැත්ත කීයද? මේ පැත්ත මේ වාදයේ දිග ඒකත් 4ද? ඒක ඇවිල්ලා මෙතන ඉඳන් මෙතනට මෙතන 2 නම් මෙතන 4 නම් මේක දිග 2යි. ඔය දින්නේ දිගවල් දෙක. ඊට පස්සේ මෙන්න මේ සූත්‍රයට දාලා ඔක හදන්න පුළුවන්. y කියන්නේ මේ උඩ පැත්තනේ y axis එක මේකනේ. ඒ පැත්තට එන්නේ 4යි. හරිද? x කියන්නේ මෙහෙට ඒක 2යි. 4 බෙදීම 2 කියන්නේ 2යි. අනුක්‍රමණය 2යි. මොන අනුක්‍රමණය? හරි. I කියනවා AB CD රේඛා දෙක සමාන්තරයි කියලා ඔය තියෙන AB සමාන්තරයි CD. එහෙමනම් CD සරල රේඛාවේ සමීකරණය. CD වල සමීකරණය. රේඛා දෙකක් සමාන්තරයි නම් මොකද වෙන්නේ අනුක්‍රමණ? අනුක්‍රමණ සමානයි. ඒක දැනගන්න ඕන 9 වසරෙන් කියන්නේ. හරිද? රේඛා දෙකක් සමාන්තර නම් අනුක්‍රමණ සමානයි. එහෙනම් මේකේ අනුක්‍රමණය 2යි. y සමානයි mx නේ. මේකනේ සමීකරණය mx දාලා c. හරි. y සමානයි m වලට දාලා 2. c කියන්නේ මොකද? අන්තක්ඛණ්ඩය කියන y අක්ෂය කපන දැන y අක්ෂය කපලා තියෙන්නේ දෙකේ තියෙන c වලට දෙක දාලා උත්තරේ ලියනවා. ඒකරික හදන්න වැඩි වගේ තියෙනවනේ. හදාගෙන අද තමයි ඒක දෙයට කියන්නේ. ඒක හදන්න ගොඩක් තියෙනවා වගේ. එහෙම අදහස එනවා මට. හරි. 19. ඒක බලමු මෙතනින් ගොඩ ගන්න 19. බඳුනක රතු පෑන් සංඛ්‍යාවෙන් දෙගුණයක් නිල් පෑන්ද රතු පෑන් x නම් නිල් පෑන් කොච්චරද 2යි
x රතු පෑන් වගේ දෙගුණයක් නිල් පෑන්ද රතු පෑන් සංඛ්‍යාවෙන් තුන් ගුණයක් කළු. කළු තියෙනවා 3x. ආම්බු ලෙස ඉවතරගත් පෑනක් නිල් පෑනක් වීමේ සම්භාවිතාව නිල් පෑනක් කියන්නේ 2x ඔක්කොම පෑන් ගානේ 3යි 5යි 6යි 6x වලින් 2x එතකොට x x කපනවා 6න් 2යි නැත්තම් 3න් 1යි ඔන්න සම්භාවිතාව. හරි නේද? 19 ඉවරයි. ඉස්සර කේන්ද්‍රික ඛණ්ඩ දෙකේ චාප දෙක එකකට සමාන නම් x වලගේ මේකේ චාප දෙක සමානයිලු මේ මුලින් දින අර්ධ වෘත්තයක්නේ එයාගේ චාප දෙක හොයන්න පුළුවන් 2πr වැඩි කිරීම භාගය ඒක සමාන වෙනවා ඊළඟට තියෙන 4න් 1යි 2πr හරිනේ ඔහොම තියාගන්නවා මේකේ මේ r වෙනස් හරියද 2π වලට 2π කපනවා ඊට පස්සේ මම වැඩි කරනවා මේක 4 මේ පැත්තත් වැඩි කරනවා 4 එතකොට මෙතනින් එනවා 2යි. ඒ කියන්නේ 2r සමානයි අර පැත්තෙන් එනවා r. අන්න ඕක. මේක අපි ගමු r1 මේක r2 කියලා මොකද r වෙනස් නේ. හරි නේද? මොකද ඉන්නේ දැන් මොකක්ද කියන්නේ? x ලා ගියානේ. මෙතන එන්නේ 2 වැඩි කිරීම 2යි r නේ. කියන්නේ 2 වැඩි කිරීම මේකේ අරේ කීයද? 7ද? නෑ 7 බෙදීම 2යි. අරේ 7 බෙදීම 2යි. හරිද? මෙතන දෙන්නේ x දාන 3. ඒක හරිනේ එතන අර ඒක. 7 සමානයි x දාන 3. 7 රින්න 3. ඒ කියන්නේ x සමානයි 4යි. උත්තර x සමානයි 4යි. හරි? අංක 21. රූපේදී ඇති තොරතුරු ඇසුරින් DPC විශාලත්වය හොයන DPC. රූපෙත් තමයි යන්නේ. ඔහොම එකක් තියෙනවා. ඔහොම එකක් තියෙනවා. ඔහොම එකක් තියෙනවා. ආයෙ මෙහෙම එකක් තියෙනවා. ආයෙ මෙතනින් තව සීන් එකක් තියෙනවා. මම කියන්නේ. හරි? හරි ලස්සනට එන්නේ තියෙනවා උලන්නේ. DPC කියන්නේ මෙන්න මෙතන එක අහන්න. මෙන්න මෙතන ඇන්ගල් එක කීයද කියලා අහන්නේ කහ පාට එක අහන්නේ. මොකද කරන්නේ? මුන් දෙන්න සමානයි. එතකොට එහෙනම් මෙතන 90යි. හරිද? උඩ හරියන්නේ නැහැ නේ පොඩ්ඩක් පරිසංස්කරණය කරගන්න. මේක 35යි. හරිද? මේ දෙන්න සමානයි. ආයෙම මෙතන 90යි. මෙන්න මෙතනත් 90යි. ඒකට හේතුව තමයි මේ ඇඳලා තියෙන මෙතන කේන්ද්‍රය හරහා එකක් නේ කේන්ද්‍රය හරහා ඉඳලා තින්නේ. එතකොට කේන්ද්‍රය හරහා ජායයකට ජායය මැද නැන්දොත් මෙතන අංශක 90යි. ඒක තමයි මෙතන 90යි කියලා දැනෙන්නේ. හරි 35යි. මොකද කරන්නේ? 35 කතාවෙන් හරි ඉන්න පුළුවන් නේ 35යි මෙතන 90යි නම් මෙතන හොයාගන්න පුළුවන් කියන්නේ. ඒ කියන්නේ මේක එකතු කරොත් 180 වෙන්නේ නේ 35යි චෙක් කරනවා. 35යි 55යි නේද? 55යි 60යි 90යි 180 හරි මෙතන 55යි එතන 55යි නම් මෙතන අංශක 90යි. එහෙනම් මෙතනත් 90යි පිළික 90යි. අපේ එහෙම මොකද්ද? DPC. ඒ කියන්නේ මෙන්න මෙතන. මෙතන දෙන්නේ 35. DPC 35. ඒක මම අහන්නට කියන්න හරි අමාරුයි. හරිද? මෙන්න මේම කරේම මේ ත්‍රිකෝණය ගත්තා. මේ ත්‍රිකෝණය මෙතන 35යි මෙතන 90යි මෙතන 55යි. ආයෙ මෙතන 90යි මෙතන 55යි නම් මෙතන 35. ඔක තමයි දෙන්නේ. හරි? 22. මේ ආසියක් තියෙනවා 3 ඍණ 1 දෙකේ බිඳුව මේ දෙන්න හරි මේක ගුණ කරන්න තියෙන්නේ මේ වින්‍යාසනේ මේ දෙන්න ගුණ කරනවා හරිද 3 වරක් 2 6යි මේ දෙන්න ගුණ කරනවා
බිඳුවෙන් ගුණ කරොත් බිඳුව එකතු කරොත් 6 ඔක තමයි උත්තරේ. ගුණ කරලා එකතු කරන්න තියෙන්නේ. 22 ඉවරයි. ඊළඟට 23. ඕකේ ඉන්ද්‍රිය වෘත්තයේ ABCD ලක්ෂ මත පිහිටා ඇති අතර මොකද කියන්නේ ABC හා D ලක්ෂ වෘත්තය මත පිහිටා ඇත. ABCD ඒක ඕනනම් වෘත්ත චතුරස්‍රයක් කියලා ගන්න පුළුවන්. හරි ඕනනම් BD හා CE PCD ඡේදනය වේ. හරි ඒක P වලදී කැපෙනවලු රූපය දැක්වෙන තොරතුරු වලින් BCP කියන විදිහට අහන්නේ. දෙක බලන්න මෙහෙම එකක්. කසිය පහයි මෙතන. හරිද අපිට හොයන්න කියන්නේ මොකද DPC නේද? DCP කියන්නේ මේක. මේක තමයි හැබැයි මෙතන 50යි. මෙතන 50යි නම් ඔය තියන්නේ වෘත්තයක මේ චාපයකින් මොකද මේ කියන්නේ මයිනාකය. කියන්නේ මොකද? කොහොමද කුඩා මේ වක්‍ර දිගෙන් කේන්ද්‍රය මත ආපාදනය කරපු එකයි මෙතනට ආපාදනය කරපු එකකින් භාගය කියන්නේ 25යි. හරිද? එතන 25යි කියලා දාගන්න පුළුවන්. ආයෙම මෙතන 30යි කියලා තියෙනවා. එතන 30යි. හරි. ඊට පස්සේ මෙතන 105යි. 105යි කියන්නේ මෙතන 75යි. මේ දෙන්න 75 25 කරොත් 100යි. එහෙනම් මෙතන 80යි. එහෙනම් මේ පැත්තත් 80යි. මෙතන ප්‍රතිමුඛ කෝණයනේ. අදෙන් හරි 80යි. 80යි 30යි එකතු කරොත් 110යි. එහෙනම් මෙතන 70යි. උත්තරේ ඉන්නේ 70යි. හරි නේද? ඔන්න මේක උත්තරේ 70යි 23. අංක 24. දී ඇති වෙන රූපයේ මගින් දැක්වෙන ප්‍රදේශය අඳුරු කරන්න. හරි. මෙයාගේ B කියන්නේ ඇතුළේ කෙනා. A කියන්නේ මෙතන අපිට අඳුරු කරන්න කියලා කියන්නේ B ඡේදනයේ A වල ඩෑෂ් එක. හරි. අපි බලමු මෙහෙම එකක්. B ඩෑෂ් කියන්නේ මොකද? B නැතුවනේ. B නැතුව අනිත් ඔක්කොම. හරිද? B නැතුව ඉතින් මේ ඇතුලේ සර්කල් එක නැතුව අනිත් ඔක්කොම B ඩෑෂ් කියන්නේ එහෙම. A කියන්නේ මේ A සර්කල් එක. එතකොට මේ දෙන්නටම පොදු ටික කියන්නේ මේ ටික. මෙන්න මේ ඇතුලේ ටික. මේ ඉන්දියන් ගෝදේ වගේ මෙන්න මේ ටික තමයි එන්නේ. හරිද? ඒක තමයි හරි. නේද? වාගෙන්න බෑනේ. මෙන්න මේ ඇතුලේ ටික. මේ ඇතුලේ ටික තමයි එන්නේ. මේකට. හැබැයි ඒක ඩෑෂ් එක නේ. එහෙනම් ඇතුලේ ටික නැතුව ඕනේ. තේරුණාද? ඇතුලේ ටික නැතුව. කියන්නේ මේ ටික එනවා. හරිද? ඩෑෂ් එකනේ ආයේ මේ ටිකත් එනවා. ඔන්න ඔහොම. හරිනේ? 25. 25 වන්නේ මොනවද? කියන්නේ මේක මොකක් සම්බන්ධවද අහලා තියෙන්නේ? පත සම්බන්ධව අහලා තියෙන පත කීයක් තියෙනවද? 4ක් තියෙනවා නේද? මූලික පත 4ක් තියෙනවා ඔයාලට කියලා දෙන්න. ඒකෙදි ඔයාලට මම සරලව කියන්නම්. මෙන්න මෙහෙම එකක්. පොයින්ට් එකක් නම් එන්නේ වෘත්තේ. ඒ කියන්නේ ලක්ෂ එකක් නම් වෘත්තේ. ලක්ෂ දෙකක් නම් මොකද කියන්නේ? ලක්ෂ දෙකක් නම් perpendicular bisector එක. මොකක්ද ඒකට කියන්නේ? එතන ලක්ෂ එකක් නම් වෘත්තේ, ලක්ෂ දෙකක් නම් ලම්බ සමච්ඡේදකය, ලක්ෂ දෙකක් නම් ලම්බ සමච්ඡේදකය, රේඛා එකක් නම් සමාන්තර රේඛා දෙකක් නම් කෝණ සමච්ඡේදකය. ඔන්න අත හතර. හරිද? ඕක තමයි පාවිච්චි කරන්නේ මේක හදන්න. දැන් ඔය හතර දැනගන්න ඕන. C D B A. හරි බලමු මොකක්ද කියන්නේ කියලා. ABC ත්‍රිකෝණාකාර ඉඩමක AB හා AC මායිම් වල සමුදුරු පිහින් ලක්ෂණගේ පතයට DD BC මායිම හමු වේ. අන්න කියනවා AB හා AC මායිම් වලට. AB AC මායිම් වලට කියන්නේ AB AC කියන්නේ මොනවද එකද? රේඛා දෙකක්. රේඛා දෙකක් නම් පතය කෝණ සමච්ඡේද දෙක. ඒක තමයි මේ ඇඳලා තියෙන එක D වලදී හම්බ වෙනවා. හරි? නිමල් ඉහත පදය මත වන පරිදි A හා B ලක්ෂ වලට සමුදුරින් පිහිටනසේ. A හා B ලක්ෂ වලට සමුදුරින්. A හා B ලක්ෂ එන ලක්ෂ කීයද කියන්නේ? A හා B ලක්ෂ දෙකක්. ලක්ෂ දෙකකට සමුදුරින් නම් ලම්බ සමච්ඡේදකය කියන්නේ මෙන්න මෙහෙම යන්නේ. ඔය දින්නේ පතේ. හරි තව ටික කියවයියා. පිහිටනසේ රාත්‍රියේදී ඉඩමට ආලෝකය ලැබීමට P පහන් කොනක් සිටින්න අදහස් කරයි.
පත පිළිබඳ දැනුම සාකච්ඡා කරලා හොයන්න මෙන්න මේක තියෙනවා. පත පිළිබඳ දැනුම කියන්නේ මේ පත හතර දැනගන්න එක තමයි. ලක්ෂ එකක් නම් වෘත්තය, ලක්ෂ දෙකක් නම් ලම්බ සමච්ඡේදකේ, රේඛා එකක් නම් සමාන්තර රේඛා, රේඛා දෙකක් නම් කෝණ සමච්ඡේදකේ. ඔන්න ඒකත් කියලා දුන්නා. හරි ඉවරයි. ඊට පස්සේ 25 ඉවරයි. ටිකක් මට හදාගෙන ඉඳි තේරුනේ ටිකක් මහන්සි වෙලා හදන්න ඕනේ. දැනුම ටිකක් හොඳ මට්ටමක තියෙන්න ඕනේ නැත්නම් හදාගන්න බැරි පොඩ අර කියන්නේ ලේසි ලේයර් එක නෙවෙයි පොඩ මැද තියෙන්නේ. මැදිනුත් චුට්ටක් අමාරු පැත්තට සෙට් වෙලා තියෙන්නේ. කියන්නේ හදන ප්‍රමාණය වැඩි. හරි. ටයිම් එක ගැනත් හිතන්න වෙනවා එතකොට. මේක හදලා සෙට් වෙන්න විශේෂයෙන් මේ පාර O level ලියන ළමයි. කියන්නේ 2025 වර්ෂයට O level ලියන ළමයි ඉදිරි අයටත් ඉතින් පස්සේ ඕනනම් මේක බලා ගන්න පුළුවන් නේද? එයාලා වෙනුවෙන් තමයි හදිසියෙන් මේක කරලා දාන්න හිතුවේ. හරිනේ? ඉතිරි ටිකක් දාන්නම් පේපර් එකේ කොටස් වශයෙන්. ඔන්න කිට් ප්‍රශ්න 25 ඉවරයි. මොන හරි වැරදි අඩුපාඩු තේරෙන්නේ නැති මොන හරි තියෙනවා නම් කමෙන්ට් කරන්න. අපි ඒ ටික निराකරණය කරන් ඉස්සරහට යන්න. එහෙනම් වීඩියෝස් බලන්න හැමෝටම ආරාධනා කරනවා යාළුවන්ට ෂෙයා කරන්න. දිගටම බලන්න. ගණන් ටික හදාගන්න කොහොම හරි කවදා හරි ජීවිතේට වටේවි මේ කරන වැඩි. හරි? එහෙනම් ආයෙ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම ජය වේවා.